අපේ ස්මාර්ට් ස්කොලර් හබ් එකෙන් කරපු අලුත්ම වෙබ් ප්‍රොජෙක්ට් එකක් තමයි අද අපි පෙන්වන්නේ. මේක අපි නිර්මාණය කළේ වොයිස් ඕවර් ආටිස්ට් කෙනෙක්ට. ඔයාලට බැලූ බැල්මටම පේනවා ඇති මේකේ තියෙන ප්‍රීමියම් ගර්ල් ලුක් එක. ඇත්තටම ක්ලයන්ට්ගේ ප්‍රධානම ඉල්ලීම වුණේ මේ වගේ මොඩර්න් සහ ක්ලාසි පෙනුමක් එයාගේ වෙබ්සයිට් එකට එකතු කරන්න කියන එක. ඉතින් අපි ක්ලයන්ට්ගේ රික්වයර්මන්ට් අනුව එයාට ඇෆෝඩබල් ගානකට එයා හිතුවටත් වඩා හොඳට එයාගේ වෙබ්සයිට් එක හදලා දුන්නා. ක්ලයන්ට්ගේ ෆීඩ්බැක් එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි යමු මොනවද අපි ඇඩ් කරපු අලුත්ම ෆීචර්ස් කියලා බලන්න. දැන් අපි ඉන්නේ About Me කොටසේ. ඔයාලට පේනවා ඇති අර ටෙක්ස්ට් ටයිප් වෙන ඉෆෙක්ට් එක එහෙම අපි ලස්සනට ඇඩ් කළා. ඊළඟට පෝට්ෆෝලියෝ පේජ් එකට ගියාම එයාගේ වැඩ නිර්මාණ හැම එකක්ම අපි පිළිවෙලට ගැලරි එකක් විදිහට දාලා තියෙනවා. මෙතන විශේෂම දේ තමයි Google Drive එක හරහා ලේසියෙන්ම එයාගේ වීඩියෝස් හයි ක්වොලිටි එකෙන්ම මේ සයිට් එක හරහා බලන්න පුළුවන් විදිහට හදලා තියෙන එක. ක්ලයන්ට්ගේ තවත් එක රික්වයර්මන්ට් එකක් තමයි එයාගේ වර්ක් ස්පේස් එකත් ඩයිනමික් විදිහට එන්න දාන්න කියලා. අපි එයාගේ වර්ක් ස්පේස් එකේ වීඩියෝ එක ඩාර්ක් ලුක් එකට එඩිට් කරලා අපි ඇඩ් කරලා තියෙන විශේෂ බැක්ග්‍රවුන්ඩ් වීඩියෝ ඉෆෙක්ට් එකක් එක්ක. ඒක ට්‍රාන්ස්පේරන්ට් විදිහට පේන නිසා සයිට් එකට මාර ලස්සනක් එනවා. ඒ වගේම කොන්ටැක්ට් පේජ් එක හරහා කෙලින්ම WhatsApp සහ emails වලින් ක්ලයන්ට්ලට මැසේජ් යවන්නත් පුළුවන්. අන්තිමට බලන්න මේ පහළ ඉන්නවා අපේ AI assistant. එයාට පුළුවන් සයිට් එකට එන ඕනම කෙනෙක් එක්ක චැට් කරලා අවශ්‍ය විස්තර ලබා දෙන්න පැය 24ම. ඉතින් ඔයාලගේ බිස්නස් එකටත් නැත්නම් ඔයාගේ පර්සනල් බ්‍රෑන්ඩ් එකටත් මේ වගේ සුපිරි මට්ටමේ වෙබ්සයිට් එකක්, මොබයිල් ඇප් එකක්, ERP system එකක් වගේ සොෆ්ට්වෙයාර් සොලියුෂන් එකක් ඕනේ නම් ස්මාර්ට් ස්කොලර් හබ් අපිට කතා කරන්න. ස්මාර්ට් ස්කොලර් හබ්, ස්මාර්ට් විසඳුමකට විශ්වාසයෙන් ඔබ ළඟින්ම.